अंतिमटव सागरे सर अभी अंतिमटव सागरे न्यासिक प्रतिलोमे उपलब्ध सिलेबस के गणना दिन देख पूरे क्रीम में देखने आज से के प्रतिलोम होने का में विधान तब आप पड़ी पूरी कैल दिखाती है ना ये टीम विभाग दिन ने मैं तो ना देख गुने क्रीम में देखने आज से के प्रतिलोम मंगाई में टक्कर प्रतिलोम होने का ABCD बोथ देख गुने क्रीम में देखने मैं के एक ही लगाता हूँ मात्र कने मैं आगे डिटर्मिनेंट का डेट का के लगे आती है डेट डेट के अनुकार अभी मैंने मैं यहाँ से जीने का किया ना प्रधान विकारने हरे प्रधान विकारने मैं यात्रा तीन के नो द्वितीय का विकारने द्वितीय का विकारने इतना कोट है मैं देखता के क्या ना मुकाद मैंने मैं प्रधान विकारने ये ना मैंने मैं देना एडी गुना कर एक एक आडू का रहना है बीसी गुना कर लेना उत्तरे बीसी गुना कर लेना उत्तरे ये तमाम मेन डेट के डेट का कहने आ गया कभी खेल हुआ नहीं माता कहने सब देख रहे इतना काली डेट कहने वहां निश्चित आ गया ये आ गया तमाम योग इधर बस से न प्रतिलोम है कहने मुकाद ए इन्वर्स होने का मुकाद प्रधान विकार में अतुरु मारु करने मेरे दिन अतुरु मारु करना कहने मेरे दिन ना तीन टाइम देखा मारु कर टाइम देखा मारु कर अतुरु मारु इंटरचेंज है इधर बस से मैं द्वितीय का विकार ने रिनेंग गुण कराने का मारु कराने का तीन उदिन मुझे आगे रिनेंग गुण करा द्वितीय का विकार ने रिनेंग गुण करा देखो गुण के लिए इधर बस मुकाद अदाल डेट अगेन बेदान में मेक इन बेदान अदाल डेट अगेन बेदान अरे अदाल डेट अगेन बेदान मैं दूर और मेहमती बत रहा है अपने समझते क्या मती ना और क्या तुलना दान ना तुलना में मैं मेकिंग तमाम इधर ना मैं तू रीना सी या तो ए डी रीना बी सी रीना ए लोटे ए या तो ए डी रीना बी सी मैं कल यागा निभा देंगे आया रे ओम इतना कर दे अपने यहाँ उदाहरण अब बोलो उदाहरण अब बोलो उदाहरण आग इलाका टिका दाल करता हूँ कल ऐसी सी नहीं उदाहरण है अब बोलो मैं मटोड़ है इन्वर्स का होया ना उदाहरण है कल दाल मट इन्वर्स का होया ना उन्हें मैं यहाँ की ये समान है मेरे न्यास से नहीं कर तूने पहा विनय का अतर अतर मैं देखे गुने की रीमा देखे दिए ना आसे इन्वर्स से घोया ना इससे लाभ मुकद्द करन डिटरमिनेंट के घोया ना डेट ए डिटरमिनेंट के नुकसान प्रधान विकार ने गुने करन वे तुम्हारा खतर वे ना द्वितीय का विकार में गुने करन रिने का वार है आपको हाथरा रख तो दला हाय रिने का वार है पहाड़ इन्द पहाड़ दाना पहाड़ दात मुखद ए इनवर्स प्रधान विकारने अतरु मारु करण मे दिन इन तेल मारु कर द्वितीय विकारने रेन गुण कर अदाल डिट अगे इन बेदान दाहत इन बेदान नो ने गैर दाहत ए इनवर्स दिन मुखद उसुल कर अतर विधि दाहत है प्रतिलोमे प्रतिलोमे पेरलोम पेरलोम इनवर्स प्रधान विकार ने अतरु मारु कराने अरे द्वितीय का विकार ने रिवेन गुने कराने रिवेन गुने करा दूसरे रिना हाथर दाने देखो गुने करी गुने अब दाल डिटरमिनेंट के बेचाने के लिए डेट है गुने
ඉතේ වල මොකද දෙන්නේ තුන් වරක් දෙක හයයි මම එක පාර ලියනවා ධන හතර 10 නේ මෙතන රිනරින් නිසා ධන වෙනවා 10 න් එකද මේක මෙහෙම තිබ්බත් ගැටලුවක් නැහැ ඕනනම් 10 න් බෙදලා දාන්න හරි තුන බෙදීම 10 හරි තුන බෙදීම 10 ඔන්න ඉන්වර්ස් එක ඥාසයක ප්‍රතිලෝමයේ අර්ධයක් වෙනකොට අර්ධයක් වෙයි මතකනේ අර AB සමානයි BA සමානයි I වන පරිදි AB ඥාස දෙකක් හොයන්න පුළුවන් නම් මෙන්න මේ A කියන්නේ B ගේ ප්‍රතිලෝමය B කියන්නේ A ගේ ප්‍රතිලෝමය කියලා දැන් මෙහෙම කරමු දැන් මෙන්න මේ දෙක මට හොයලා දෙන්න A A ඉන්වර්ස් කියන එකයි ඒ කියන්නේ A ඥාසයයි යාගේ ප්‍රතිලෝමය ගුණකරන බලන්න මේ දෙක ගුණ කරාම අන්තිමට උත්තර මොකක්ද දෙන්නේ කියලා ඉක්මනට කරමු මේ දෙන්නා වෙන වෙනම ගුණ කරන එක ඉස්සරහට ගුණ කරන්න ඕනේ නැහැ එයා ගුණ කරා ඊට පස්සේ අරත් ගුණ කරලා බලමු මොකක්ද දෙන්නේ කියලා බලන්න මේ දෙක ගුණ කරාම කොහොමද මෙහෙම මෙහෙම හරි බලන්න තුන් වරක් මේක හරි තුංගා මේ මේකයි මේකයි ගුණ කරන්න ඉතන. කොට 6 බෙදීම 10යි. මේකයි මේකයි. තන 4 බෙදීම 10යි. කොට යා ඒ දෙන එක එලිමන්ට් එක. දැන් අනිත් එක ඉස්සරහ තියව මෙතන. මේකයි මේකයි. ඍණ 4 4 12 බෙදීම 10යි. මේකයි මේකයි. මෙහෙම මෙහෙමනේ. මේකයි මේකයි. ඒක උදාන 1 12 බෙදීම 10. මේ පොඩි කාරේ සුළු කළා තියෙන වැරදි නෑ නෑ දීපුඩි හරි මම එක ඉස්සෙල් දෙන්නේ මෙහෙම ගුණ කරාම මේකයි මේකයි ගුණ කරා ඍණ දෙක බෙදීම 10යි ධන දෙක බෙදීම 10යි මේකයි මේකයි ගුණ කරා 5 බෙදීම 10යි ධන 6 බෙදීම 10යි දෙක ගුණ කරන සුළු කරා වෙන්නේ මොකද මේ දෙක බිංදුව වෙනවා 1 බිංදුව බිංදුව 1 අතන ගුණ කරත් ඒත් ඔය සිතේව තමයි මේක ගුණ කිරීම දෙක මේකෙන් අපිට වැදගත් පණිවිඩයක් එනවා අපි මෙහෙමනේ ගත්තේ මෙයා න්‍යාසය නම් එයාගේ ප්‍රතිලෝමය මේ ආයි මෙයා න්‍යාසය නම් එයාගේ ප්‍රතිලෝමය මේ මෙන්න මේ දෙක ඉතාමත් වැදගත් න්‍යාසයක් සහ එයාගේ ප්‍රතිලෝමය ගුණ කරාට පස්සේ අනිවාර්යෙන් ලැබෙන්න ඕන ඒක න්‍යාසයක්. ඒක මොන පැත්තට ගුණ කරත් ප්‍රශ්නයක් නැහැ. A ඉන්වර්ස් වයි. ඒක ගුණ කරන දිශාව වැඩගත්. ඒ කියන්නේ ඇත්ත මාරුණාට අවුලක් නැහැ. අපි දන්නවනේ න්‍යාස ගුණිතය න්‍යාස දෙක මාරුනොත් වෙනස් වෙනවා. නමුත් මෙතන එහෙම ගැටලුවක් නැහැ. කොට කරගන්න ඕන. ඉක්මන් කරන්න. පොඩි අරුවකගේ දාල් ලියන්න. මේ මෙන්න මේ කියන දේ සමහර වෙලාවට පේපර්ස් වල අහනවා අහන නිසා අපි චුට්ටක් ලියව තලුවක් දාලා ලියන්න ඥාසයක ප්‍රතිලෝමය ඥාසයක ප්‍රතිලෝමය ඥාසයක ප්‍රතිලෝමය පැවතීමට ඥාසයක ප්‍රතිලෝමය පැවතීමට අවශ්‍යතාවය ന്യാസേക പ്രതിലോമയ പ്രവർത്തിയിട്ട് അവശ്യതാവയ മമ ന്യാസയാക് ഗത്തോ എ ബി സി ഡി കിയലാ മേഗ പ്രതിലോമയ ഹോയന്ന് അപ്പി മുഖാ ഹോയനോ ഇസ്സല ഡിറ്റർമിനന്റ് എക ഹോയനോ ഡെറ്റ് എ മേഗ എന്നു മുഖാ
प्रधान विकार ने अतुरु मारु कराने द्वितीय के विकार ने रिन गुण करा द्वितीय के विकार ने रिन गुण करा इधर बात से सॉरी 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 ये कैन हुआ ना डिटरमिनेंट एक गाना करो मकाद देकर डिटरमिनेंट एक गाना प्रधान विकार ने अत्र सॉरी बी ए बी ए द्वितीय विकार ने ऋण गुणगरान अरे द्वितीय विकार ने ऋण गुणगरान अब मुखा दिख रहा नहीं अदाल डेटा गेन बेदे ना बोलो तो रहा प्रश्न तो कल्पना करा है वेरा दिला बात मैंने मेरे डेट ए की एन का बिंदु उलट मुख दे मैंने डेट आगे समान है बिंदु उलट मुख दे ने इतना कौन है ना माँ अभी तो मैं दहाई के मुख करी संख्या और बेदी बिंदु मैं मेरा क्या हूँ क्या ने बेतन दिया मुख दे बिंदु एन बेदी माँ बिंदु बेदी मकल बिंदु बेदी मकलू अर्थ एक न्यासेक प्रतिलोमे पवतीमट नाम न्यासेक प्रतिलोमय पवतीमट नाम नाम मुखा देखा था अंदर अनिवार्य डेट अगे डेट अगे डिटर्मिनेंट है डिटर्मिनेंट डेट अगे बिंदु असमान बिंदु असमान डिटर्मिनेंट बिंदु न्यासे प्रतिलोमे पावती है समान बिंदु प्रतिलोमे पावती प्रतिलोमे प्रतिलोमय पवतिन्नम निश्चाय के असमान बिंदु निश्चाय के असमान बिंदु नाम प्रतिलोमय पवति हरि मैं क्या नहीं पता क्या है समान बिंदु लो प्रतिलोमय की अगर पवति ने नहीं तगाल नोट कर गन यहाँ से नेट का बिंदु होते क्या नहीं नेट समान बिंदु है क्या ये मुझे तबले क्या नहीं पड़ा ए आलो अपूर्व न्यास अपूर्व न्यास अपूर्व न्यास वाचन विचार है अपूर्व न्यास अपूर्व न्यास डेट ए असमान बिंदु है असमान बिंदु असमान बिंदु मित्र ए के ए अनु अपूर्व न्यास दिटे असमान बिंदु अभी अनुपूर्व न्यास अनुपूर्व न्यास अनुपूर्व न्यास दिटे समान बिंदु ए अनु अपूर्व न्यास अनुपूर्ण वचन दिया
උගලන මතක තියාගන්න සිලබස් එකේ තුන ගුණ කිරීම දෙක සෝරි තුන ගුණ කිරීම තුන යම් තාක් දුරකට න්‍යාස වල ඉගෙන ගන්න තියෙනවා මේ උඩත් ත්‍රිකෝණ රට ත්‍රිකෝණ මුද ප්‍රශ්න දීලා නැහැ මේ ප්‍රශ්න දීලා තියෙන්නේ දෙක ගුණ කිරීම දෙකෙන් විතරයි ගණිතා මම මෙහෙම හිතුවා අපි දෙක ගුණ කිරීම දෙකත් එක්ක මේ න්‍යාස දැන් ඉන්වර්ස් එක වගේ දන්නවනේ ඒකට එක තව චූටි තියරි කැලි දෙකක් තියෙනවා ඒ දෙකත් ඉවර කරලාම පාස් පේපර්ස් ටිකක් කරලා තුන ගුණ කිරීම තුනේ වටිනු වැඩදිනවත් මේ අවුරුදු තුන ගුණ කිරීම තුනේ එකක් දුන්නොත් හරි සොට්ටේ හම්බ වෙනවා ඒක නිසා එහෙම කරමු ඉක්මන් කරමු හරි න්‍යාස න්‍යාස භාවිතයෙන් සමගාමී සමීකරණ විසඳීම කියලා මාතෘකාව ලියලා වරහණෙන් වරහණක් ඉස්සරහා ඉස්සරහා දාන්න මේ ඔගලන්ට දෙන්නේ විචල්්‍ය දෙකක න්‍යාස කියන්නේ විචල්්‍ය දෙකක් තියෙන සමගාමී සමීකරණ විතරයි. හරිද? විචල්්‍ය තුනක් දුන්නොත් එතකොට බෑ. එතකොට න්‍යාසෙ ලොකු වෙනවා තව ටිකක්. හරි? එන්නේ බෑ. ඉතින් දැන් විචල්්‍ය දෙකකින් යුක්ත න්‍යාස භාවිතයෙන් සමගාමී සමීකරණ විසඳීම. විචල්්‍ය දෙකක් තියෙනවා විතරම සමගාමී සමීකරණයක් ලියන්න. මේවත් පාස්ට් ෆේස් වලට ඇවිල්ලා නැහැ. එන්න පුළුවන්. 4x 3 3y විභාගෙදි මේ ගන්න දුන්න මේ නිකන් ඉස්සෙල්ලා උත්තර දැම්ම මට ලකුණු දෙන්නේ නැහැ. මේ ආස වලින් ගන්න හදන්න. බලන්න. ආස භාවිතින් හදන්න. මම මෙමෙ ඉස්සරහ දින සංගුණක ටික තියෙනවා. ওই තියෙන විදිහටම ඥාස කරලා ගන්නවා හතර ඉස්සෙල්ලා. ඊළඟ දින තුන. මෙතන තුන, මෙතන දින. මේ x හැබැයි මේව පිළිවෙලට තියෙන්නුන හරි. x x පිළිවෙලට තියෙනවා හරි මෙන්න මේ පිළිවෙලට x x පිළිවෙලට තියෙනවා y y පිළිවෙලට තියෙනවා උදාහරණයක් විදිහට දැන් ওই ගාන මෙහෙම තිබ්බොත් 4x 3y හරිද ධන 2x y 3x හරි ධන 3y කොහොම තිබ්බොත් එතකොට මෙහෙම න්‍යාස ලියලා හරියන්නේ නැහැ හරිද 4 2 හරිද 4 2 ඍණ 3 3 එහෙම ලියලා හරියන්නේ නැහැ හැමදෙස්සම x ගේ යට x ඉන්නවා මේ විදිහට x ගැට x y ගැට y ඊට පස්සේ නියත ටික මෙහෙම නියත ටික මේ පැත්තට දාලා කොහොම හදාගන්න ඊට පස්සේ මේ තියෙන පිළිවෙලටම සංගුණකට ගන්නවා 4 3 ඍණ 3 2 4 3 ඍණ 3 2 හරිද ඊට පස්සේ තව චූටි වරණක් මෙහෙම දෙනවා දැන් x y විචල්‍ය දෙකයිනේ උඩ x යට y ඉස්සෙල්ලා තියෙන එකේ උඩින් ඊට පස්සේ තියෙන එක නා යටින් සමානයි. එහා පැත්තේ 11 4 කොහොම දාගන්න? 11 4 කොහොම දාගත්තා? හරිද? ඉතින් දැන් මේක අර හරි පිළිවෙලට හදාගෙන මේ විදිහට ගොඩක් වෙලාවට ඔයගොල්ලන් දැන් මේ ගාන දුන්න අනිවාර්යයෙන් මේක පටලවා දෙන්න x5 මාරු කරලම තමයි. මොකද ඔයගොල්ලෝ අර සැලකිල්ලක් නැහැනේ. මේක බලන්නේ නැහැ. හරි? ඔයගොල්ලෝ මොකද සැලකිල්ලක් නැතුව මේ සමගාමී සමීකරණ දෙක විසඳන්න කිව්වහම න්‍යාසය හදාගන්න ඕනේ. න්‍යාසය හදාගන්නකොට ඉස්සෙල්ලා දැන් අනිවාර්යම විභාගෙදි මේක අර දුන්නොත් 4x හරින 3y ඊට පස්සේ 3x දැන් 2y කොහොම සොරි 3x දැන් 2y නෙවෙයි දෙවෙනි එක නේ යට මාරු කරලා දෙන්න. හරි දෙවෙනි එක නේ යට මාරු කරලා දෙන්න 2y දැන් 3x කියලා දෙන්න. දීපු ගමන් ළමයි වැඩේ නාන. ඇයි? කින දින දින කොහමද? සංගුණක ටික අරගෙන ආසිරියන්නේ කියලානේ. කොහෙද තියෙන්නේ? ඔහොමනේ. වැරදි. මොකද හැමදෙස්සෙම x යටින් x එන්නවා මේ වගේ x එක යටින් x එක y යටින් y ආවට පස්සේ එකට එක සංගුණක වෙන වෙනම ගන්න සංගුණක වෙන වෙනම ගන්න 4 4 4 3 මේ තියෙන විදිහට ලියන්න 4 3 ඍණ 3 2 සංගුණකයේ විදිහට ලියන්න x y තුනම තියාගන්න 11 4 වම තියාගන්න 11 4 වම තියාගන්න හරි ඊට පස්සේ දැන් මොකද දැන් හරි ලේසි ඉන්වර්ස් එක හොයන විදිහ අපි ඉගෙන ගන්න ගිය සතියේ චුට්ටක් කරා මේ සතියේ දන්නවා බලනවා මම මේක ඉන්වර්ස් එක හොයන විදිහ තායි මතක් කරන්න
මම මේ අදා ගන්නවා කැපිටල් ඒ මේක විචල්‍ය තියෙන නිසා මම මේක දා ගන්නවා කැපිටල් x මේක දා ගන්නවා කැපිටල් b න්‍යාස අංකණය කරන්න ඕන නිසා මට මෙතනින් එනවා කැපිටල් x සමානයි b කොහොම සමීකරණයක් මම හොයන්න ඕනේ මේ xy නේ xy හොයන්න ඕන නිසා මෙයා මේ පැත්ත තනි කර ගන්න ඕන එතකොට x තනි කර ගන්න නම් සාමාන්‍ය සමගාමී සමීකරණ වගේ ඔහොම ලියන්න බෑ x x x වල තමයි x මේ x කියන්නේ න්‍යාසයක් එයාකට නොදන්න විචල්‍ය දෙකම තියෙනවා එතකොට මේ මෙයා උත්තර කර ගන්න ඕන නම් මෙයා මේ පැත්තට බෙදලා හරියන්නේ නැහැ මොකද න්‍යාස බෙදන්න බෑ න්‍යාස බෙදීමක් නැහැ හරි එතකොට එහෙනම් මොකද කරන්නේ බෙදීමක් නැහැ ප්‍රතිලෝමයෙන් ගුණ කිරීම තමයි අපිට තියෙන්නේ මම මොකද කරන්නේ මම හරි සැලකිලිමත් වෙන්න මෙන්න මෙතෙන්දී මෙන්න මෙහෙම ගුණ කරනවා දෙපැත්තම a ඉන්වර්ස් වලින් ගුණ කරනවා එතකොට a ඉන්වර්ස් ඔන්න බලන්න මෙතන වැඩි ළමයි හානවා හරි මම මේ චූටි දෙයක් කියන්නේ අපිට වෙන මෙහෙම ගන්න ඇවිල්ලා මේවා ඝන දාන එක වටින්න යන්නේ දෙයක් ගොඩක් අය මේක පටල ගන්නවා මෙතන ඝනේ දෙක ගුණ කිරීම දෙක මෙතන ඝනේ රෝස් දෙකයිනේ දෙක ගුණ කිරීම එක කොලම්ස් දෙකයි මෙතන තාපෝ දෙක ගුණ කිරීම එක දැන් ඔයගොල්ලෝ ගාව න්‍යාස තියෙනවා මෙහෙම මේක හරියට තේරුම් ගන්න ගොඩක් අය අහනවා වැඩි කනවායි තියෙනවා නේද අටපාඩුවේ ඔය යදනවා මෙතන දෙක ගුණ කිරීම දෙක මෙතන තියෙන දෙක ගුණ කිරීම එක හරි මෙතන තියෙන දෙක ගුණ කිරීම එක මේ මම ඔයගොල්ලෝ හැමදෙස්සෙන් බලන මම රෙකෝඩින් එක දාලා දෙන්න නැත්නම් මට තක්කාලා කියන්න අපිට ආයෙත් කරන්න ඕනේ හරි දෙක ගුණ කිරීම එක ඊට පස්සේ මෙතන ආපුව දෙක ගුණ කිරීම එක හරි මෙයා a න්‍යාසය මෙයා x න්‍යාසය මෙයා b න්‍යාසය එතන x තනි කරනවා මෙතන දෙක ගුණ කිරීම තනි කරනකොට කරන්නේ මොකද්ද ප්‍රතිලෝම න්‍යාසයෙන් ගුණ කරන එක प्रतिलोम ने आसे गुना करने वाव मेहमान लिया नहीं थे या गाव गने जानना थे ना मित्र थे ना ये देखा देखा x देखा एक b देखा एक अरे ना मुखर्दे वाव में एक करने देखा इससे वाव प्रतिलोम में गुना करना कोटे ना माम में गुना करने वही होने a इन्वर्स देखा गुना करने में पर से a देखा देखा दिमाग से x के देखा गुना करने में දැන් මම මෙතන මම හදන නිසා මම කෙලින්ම මේ පැත්තෙම ගුණ කරා මෙහෙ. ඒ දෙක ඒ ඉන්වර්ස් දෙක ගුණ කිරීම එක. ඒ ඉන්වර්ස් දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක. b දෙක ගුණ කිරීම එක. දැන් බලන්න මෙන්න මෙයා තමයි දෙපැත්තම ඉන්වර්ස් එකෙන් ගුණ කරා. දාන්න වෙනසක් නැහැනේ. ඒ දෙන කැන්සල් කරලා දාන්න පුළුවන්. එතකොට මෙතන ඉනවා මොකද්ද? මෙතනත් බලමු න්‍යාසයක් අපි දැන් චුට්ටු කරගෙන ඉගෙන ගත්ත න්‍යාසයයි යාගේ ප්‍රතිලෝමයක් ගුණ කරොත් ඒකක න්‍යාසය එනවා න්‍යාසයයි යාගේ ප්‍රතිලෝමයක් ගුණ කරොත් ඒකක න්‍යාසය එනවා මෙන්න x එතකොට අතන a ඉන්වර්ස් b කියනවා දැන් මෙතන න්‍යාසයයි යාගේ ප්‍රතිලෝමයක් ගුණ කරාම ඒකක න්‍යාසය එනවා i x දෙක ගුණ කිරීමේද හරිද දැන් මෙතන මොකද වෙන්නේ මේ දෙන්න ගුණ කරාම මොකක්ද වෙන්නේ දෙමළ මේ දෙක ගුණ කරන්න පුළුවන්ද? ඔව් පුළුවන් නේ. 2යි 2යි. මේ දෙන ගුණ කරාම එනවා මොකක්ද වෙනවද? c කියලා එකක් එනවා කියලා නේද? c 2 ගුණ කිරීම එක න්‍යාසය තමයි. දැන් වැරදිලාවත්. දැන් වැරදිලාවත් මෙතන මේ ගුණ කරන කොට මොන බලාගෙන වෙන වෙනද? a 2 2 මෙහෙම ඉන්නවා. ඉන්වර්ස් එක මේ පැත්තෙන් ලියන්න නැතුව මම මේ පැත්තේ මෙතන ප්‍රශ්නයක් නැහැ නේ මේ දෙන දෙපැත්ත මාරුනාට. a ඉන්වර්ස් එක මේ පැත්තෙන් දැම්මත් මේ පැත්තෙන් දැම්මත් අවුලක් නෑ. ඒ පැත්ත කිසි ගැටලුවක් නැහැ. නමුත් ඔගොල්ලෝ මෙතන කල්පනා කරන්න තු එහා පැත්තේ b මෙතන ඉන්නවනේ. දෙක ගුණ කිරීම එක. ඒකේ එහා පැත්තට a ඉන්වර්ස් එක දැම්මොත්. a ඉන්වර්ස් දෙක ගුණ කිරීම එක දැම්මොත්. මේ දෙන්න ගුණ කරන්න බෑ. ඇයි? මම එදා කිව්වනේ මෙයාගේ පීලි ගණනයි. එයාගේ තීර ගණනයි මෙයාගේ පීලි ගණනයි කියන එක සමාන වෙනවා. මේ වෙලාවෙදි සමාන වෙන්නේ නැහැ. මේ දෙන්න ගුණ කරන්න බෑ. ඒක නිසා සැලකිල්ලෙන් මතකතුව දැන් දෙපැත්තම එකම සංඛ්‍යාවේ ප්‍රතිලෝමයෙන් ගුණ කරනකොට මේ න්‍යාසය චුට්ටක් එහාට තල්ලු කරලා මේක අස්සට මේක ඔබන්න මතක තියාගන්න මේක අස්සට ඔබන්න මතක තියාගන්න නැත්තම් ගුණ කරන්න බෑ දැන් ඇත්තටම ගලුවොත් නෝමල් සංඛ්‍යා ගුණ කරනකොට වගේ හිතුව මේ පැත්තට ගුණ කරලා අර පැත්තට ගුණ කරත් එකයි වැරද්දක් නැහැ මෙතන එහෙම මාරු කරලා ගුණ කරන්න බෑ උත්තරයක් ගන්න බෑ සැලකිල්ලෙන් මෙයා චුට්ටක් තල්ලු කරලා
අපි හැමදෙස්සෙම මේ පැත්තේ වම් පැත්තෙන් තමයි ಗುಣ කරන්න ඕනේ. මේ පැත්තේ දැම්ම මේ පැත්තේ ಗುಣ වෙන්නේ. එහා පැත්තට තුනසක් වෙන්නේ එහා පැත්තෙන්මයි ಗುಣ වෙන්නේ. මේ පැත්තටමයි වැටෙන්න ඕන. පැහැදිලිද වෙනස? හරි. ඔයාලා දැන් වැඩේ තියෙන්නේ මෙතන දැන් i නේ ඕන. මොකද මං x කියන එක වැඩක් නැහැ. i x කින් ಗುಣ කරාම ඒක න්‍යාසකින් යම් sorry ඒක න්‍යාසකින් යම් න්‍යාසයක් ಗುಣ කරාම ඉම න්‍යාසයි. මෙතන ඒවා a ඉන්වර්ස් b. a ඉන්වර්ස් b. හරිද? හරි. ඡග්ගාලා මේ ටික චුට්ටක් නෝට් ඩවුන් කරගන්න මෙතෙන් ඉඳන් ලියාගෙන ඇත්තකින් මේ ටික නෝට් ඩවුන් කරගන්න මෙහෙම දෙපැත්ත මාරු කරන්න එපා කියන එක මෙතෙන් තරුවක් දාලම දාන්න. අපි මේ න්‍යාස වලින් සමගාමී සමීකරණ විසඳන ගමන් ඉන්නේ. හරිද? මෙතෙන් ඉඳන් දාගමු බැරිම ටික වීඩියෝ එක බලන්න මම එක දාන්න. මෙතන ඉස්සරහට බලාගෙන යමු. දැන් මේකෙත් ඉන්වර්ස් එක හොයන විදිය ආය අහු වෙනවා. ඒ ටික අපි චුට්ටක් බලමු. එතකොට. හරි? මම කරමු. මෙන්න ඒ කියන්නේ මේ දැන් මෙතන දෙපැත්ත ගුණ කරලා මාරු කරන්න බෑ. දැන් මෙහෙම එකක් අපි කියනවනේ. දැන් මෙහෙම එකක් ආවට පස්සේ මෙන්න මෙහෙම කතන්දරයක් තියෙනවා මම මේ ටික මකන්න. දැන් මේකේ මෙන්න මේ සමීකරණයට සමීකරණ දෙවි. මෙන්න මේ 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 මොකද්ද? මේ සමගාමී සමීකරණ යුගලයට සමීකරණ යුගලයට මොකද්ද? විසඳුම් පැවතීමට විසඳුම් පැවතීමට අවශ්‍යතාව අවශ්‍යතාවය විසඳුම් පැවතෙන නම් මතක තියාගන්න මොකද්ද කතන්දරේ දැන් මෙතන A ඉන්වර්ස් එකක් ගන්න. දැන් අපි A කියලා ගන්න න්‍යාසය මේක. මෙන්න මේ න්‍යාසය මම කිව්වා න්‍යාසයක ප්‍රතිලෝමයේ පවතින නම් මොකද්ද වෙන්න ඕන? එයාගේ ඩෙට් එක අසමානයි බිඳුව වෙන්න ඕන. ඒ කියන්නේ නිශ්චායකයේ බිඳුව අසමාන වෙන්න. විසඳුම් පැවතීමට අවශ්‍යතාවය මතක තියාගන්න දැන් මේ A කියලා න්‍යාසය මෙතන ගත්තොත් මෙන්න මෙයාගේ ලිස්ට් එක බින්දුරා සමාන වෙනවා. ලෙට් එක බින්දුව වෙනවා. ඔයගල බලමු මෙයාගේ ලෙට් එක මොකක්ද වෙන්නේ. ලෙට් එක. මොකක්ද වෙන්නේ? මේ දෙක ගුණ කරන්න. 4 වාරක් 2 8යි. වෙන. 3 වාර 3 වෙන 9 යනේ. වෙන එකයි. මොකක් කරේ? ඉන උනාට ප්‍රශ්නයක් නැහැ. ලෙට් එකේ මොකක් කරේ ගැප් තියෙනවද? ඒ කියන්නේ ලෙට් එක අසමානයි බින්දුව. අසමානයි බින්දුව. එම නිසා මොකද වෙන්නේ? විසඳුම් පවති. සමහර ගණන් වල අහනවා ඉස්සෙල්ලම මේ යුගලයේ දීලා මේ යුගලයට විසඳුම් පවතින බව පෙන්වන්නේ. උඩ පෙන්වන්න ඕන ඩෙට් එක චුට්ටක් හොයලා ඩෙට් එක අසමානයි බින්දුවයි. ඒ කියන්නේ මේ යුගලයේ විසඳුම් හොයන්න පුළුවන්. විසඳුම් පවතිනවා. නැත්තම් විසඳුම් පවතින්නේ නැහැ කියලා. හරි. ඔය ගොඩක් දුරට අහන එකක් නෑ. දැන් අපේ වැඩේ දැන් විසඳුම් හොයන්න ඕනේ. මෙතන x නම් මෙයා x තනි වෙලා තියෙන x කියන්නේ මොකද්ද? x කියන්නේ මෙයා මෙතන ගත්ත දෙක. Simple x simple y. හරි. යහපත්. ඒ ඉන්වර්ස් එක හොයා ගන්න ඕනේ. දැන් ඒ මෙතන ඉන්නවා. උනායි බලාගෙන මම ඉන්වර්ස් හොයන්න දී කියලා දෙනවා. මොකක්ද වෙන්නේ? 4 3යි. 4 2 3යි. 4 2 3යි. ඊට පස්සේ 3 2යි. 4 2 3යි 3 2යි. මෙයාගේ ප්‍රතිලෝමය හොයනකොට මොකද කරන්නේ? ප්‍රධාන විකර්ණේ අතුරු මාල් කරනවා. ප්‍රධාන විකර්ණේ කියන්නේ මේ අතර තියෙන එක. මේ අතර තියෙන එක. මේක. හරි. ප්‍රධාන විකර්ණ අතුරු මාරු කරන්නේ කියන්නේ ඒ දෙන්නා එකිනෙක මාරු කරන්නේ. ද්විතීක විකර්ණයේ ඍණ ගුණ කරන්නේ. ද්විතීක විකර්ණයේ ඍණ ගුණ කරන්නේ. ඒක 3 වෙන 3. ද්විතීක විකර්ණයේ ඍණ ගුණ කරන්නේ. ඊට පස්සේ අදාළ නිශ්චායකයේ අගෙන් බෙදන්න. නිශ්චායක අතර අගේ ඍණ එකයි. අදාළ නිශ්චායක අගෙන් බෙදන්න. එක දෙදීම ඍණ එකයි. ඒ කියන්නේ මෙතන sorry මෙතන ඍණනේ ඍණයක් නෑ ධන වෙනවා. ඒ 8යි 9යි 17යි. මෙතන ඍණයක නෙවෙයි එන්නේ. එනිම මම බැලුවේ. ඒක සුළු කිරීම වැරද්දක් වක් හරි එහෙම වුණොත් කියන්න ඕනේ.
उत्तरे संपूर्ण अब दाहते प्रश्न अत्र गुणक इनवे बी क्या अनुमान एक लाभ भी दी मात्र एक लाभ याद रख भी दी मात्र तब मैं एक्स आई वाला नोट आप मुकद्दर करने आई में इधर ना शेप के गुने कराने में इतना देखा गुने की नहीं मुझे कहे में इतना देखा गुने की नहीं में कहे में इधर ना गुने कराओ देखा गुने की नहीं में कहने आशा क्या दे बंग इस फ्रेंड डालना नहीं बं මෙහෙම මෙහෙමනේ දෙවරක් 11 22යි හතර වරක් 3 12යි 22යි 12යි 22යි 12යි කීයද එහෙමනේ එන්නේ 34යි 34යි ඊළඟයි මේකයි මේකයි ඍණ 3යි 11යි ඍණ 33යි හතර වරක් 4 दाहतुनाई उत्तर देख उत्तर විසඳුම් පවතිනවා නැද්ද කියලා චුට්ටක් චෙක් කරන්න ඕනේ. ඒක හයි මුලදී ප්‍රශ්න දුන්නොත් මේ සමීකරණ විග්‍රහයට විසඳුම් පවතිනදයි සොයන්න. විසඳුම් පවතිනීමට අවශ්‍යතාවය මොකක් හරි වෙලාවදී අපි පාස්වර්ඩ් දෙක තුනක් බලමු. ඒවයි මේව නැහැ. තාම දීලා දෙන්න බැරි ගමකුත් නැහැ. මේ අවුරුද්ද ලේසි කරනවා වගේ නම් ඔන්න දෙනව නම් ගන්න. තමයි ගාවිසයි කියලා වයින් ආස දන්නවද කියලා බලන්න චෙක් කරන්න පුළුවන්. දැනුමට බලන්න. හරි ලේසිම ගානනේ මේ වගේ ගානක් දෙන ආදන්න පුළුවන් ඉතින් ගානේ කොටසකට වගේ समीकरण भावित इसमें गैटलू तीरान मैं